අයිබෝන් කියලා පිළිගන්නවා අදත් මෙක්ටෙක් ෂෝ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සියලු දෙනා. ඉතින් අද ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ මේ channel එකෙන් අරගෙන එන Pneumatic video series එකේ තවත් එක් video එකක් එක්ක. ඉතින් අද video එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි Pneumatic system එකක්. එහෙම නැත්නම් Pneumatic circuit එකක් design කරද්දී අපි Pneumatic circuit එකක් පාවිච්චි කරද්දී අපි භාවිතා කරන method දෙකක්. ඒ දෙක තමයි direct control मेथड सह इंडिरेक्ट कंट्रोल मेथड इतना ये दम कथाकरण बलापुरत्वे अभी बलम कोहमद मे डिरेक्ट सर्किट टैक् दागाने इतकोट इंडिरेक्ट कंट्रोल सर्किट टैक् दागाने की अभी इकट्ड भावितरने अद ऐक्चुएटर्स वाले मे सिंगल एक्शन सिलीर दंगल मे मेथड पेहदील कर अभी एक अभी कॉलिंग वीडियो कथा कर सिंगल एक्शन सिलीर वेडकराने को मद अभी एक सिम्युलेट कर बेलवा अभी मेकट वेल संबद्ध करोनी मे सिलीर वेडकरा अभी एक मेथनिंग वेल डिरेक्शनल वेल याटते अब मे थ्री टू टू वेल तम मेकट पावचराने दिएट हरी अभी मे सॉफ्टवेयर गेन हेमंत मे अभी पावचीकर मे टूल्स मे कंपोनेंट्स गेन विस्तर वेड विस्तर धन गना अभी चैनल के अभी मेघन वीडियो कल दीन खाली ये वीडियो बला कि मत करना ये वीडियो बलला मे वीडियो आवड़ा मे की देवा हर में पेहदली वे अभी मे सिस्टम मे वेगरा सप्लाई कौन कंप्रेस लाइन का अभी एक मेदन सप्लाई एलिमेंट आटते कंप्रेस गाड़ी मेदे हरी दी आवाश कंपोनेंट्स की आरगे बराई दी कंपोनेंट्स अभी टाउन विधि हदागन सह कनेक्शन दिखा तीन अभी दमेके अभी दमे करने डायरेक्ट कंट्रोल सिस्टम का डायरेक्ट कंट्रोल की आनी मेतन मे सिलीर वेडगरा तीन वेल प्रधान वेल मेन मेक अभी मे वेल्लेम के मे वेल्ले डिरेक्ट एक्सेस कर पुलवांग विद्यट हदल दिन सर्किट आगता है अभी डिरेक्ट कंट्रोल वेल की एक मे वेल्ले अभी पुश बटन ने का सभी कल दिन पुश बटन ने का खरी इलेक्ट्रॉनिक सिस्टम मेकिंग सोलेनोइड हर मे वेल्ले अभी कंट्रोल करना केलीम के वे वेन वेल्ले को वे किसी में देखने तो डायरेक्ट कंट्रोल करना एक डायरेक्ट कंट्रोल सिस्टम में क्या अभी एक मेतन अभी हदागम मेक पुश बटन दिएट मैं कल वीडियो कथा करा मे पुश बटन दिएट वेल हदागा वेल की प्रॉपर्टीज विनस्कराने को ये सील अभी टोन भी दिए वेल हदागा मैंने मे प्रॉपर्टीज पैनल हरा ये वीडियो बला मत करना मेके मेनुअल याटते पुश बटन मेन मे सिंबल यदा इट पास अभी मे पेटी स्पिन रिटर्न मम्मी टिके दागा इट पास मेतन अभी प्रीव्यू बला वेल की दरी अभी वेल दागा अब दें कनेक्शन दील बल मैंने मे दिवनी तम अभी आउटपुट दी अभी के लिए सिलीर के पोर्ट संबंध करना ये मतम मेतन कंप्रेस लाइन इकट दिना पलवनी पोर्ट कंप्रेस लाइन हर इट पे अब मे वेल के तुंगनी पोर्ट पोर्ट इतरी पोर्ट तुनक तीन वेल के अतम अभी मेके तुंगनी पोर्ट की मे सैलैंस पोर्ट एक एक्सॉस्ट पोर्ट अब मे एक्सॉस्ट पोर्ट सैलैंस दाँत इर कौन अभी एतरम न्यूमेटिक सर्किट गादी अभी न्यूमेटिक मोकारी बेड करना मे वेल पावचर अनिवार्य मतक दिया मे अभी एतरम सिस्टम मैं इंस्टॉल कर इर इन है अभी एक एतरम पावचर मे मिथन पोर्ट वेल की ओपन के तीन सह मेथिंग अवट
අවුට්පුට් එක එහෙම නැත්නම් එක්සෝස් එක්සෝස් AI එක පිට වෙලා යනවා. නමුත් මෙතන අධික ශබ්දයක් ඇති වෙනවා. මේ නිතරම මේකේ ඒක ක්‍රියාවලියක් ඉවරුනහම මේ පැත්තෙන් එළියට එන ආපහු මේ සිලින්ඩර් එක එහෙම නැත්නම් මේ ඇක්චුවේටර්ස් ආපහු රිටර්න් වෙනකොට මේක ඇතුලේ පිරිච්ච AI එක ආපහු මේ කොහෙන් හරි රිලීස් වෙනවා. ඒ රිලීස් වෙන සද්දේ ගොඩක් වැඩි. ඒක අපිට කරදරයි. මේ කර්මාන්තශාලාවක වගේ මේ වගේ සිස්ටම් ගොඩක් එකතු වෙලා තියෙද්දි සෑහෙන ලොකු ශබ්දයක් ඇති වෙනවා. ඒක නිසා අපි මේ මතක තියාගන්න අනිවාර්යයෙන්ම මේ එක්සෝස් පෝට් වලට සයිලන්සස් යොදන්න. සයිලන්සස් කියලා පොඩි කම්පනන්ට් එකක් තියෙනවා. මගේ වීඩියෝ එකක් තියෙනවා. ඒකෙත් පළවෙනි එක හෝ දෙවෙනි වීඩියෝ එකේ ඒ සියලුම කම්පනන්ට්ස් ගැන අපි කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න. අපි මේ තුන්වෙනි එකට සයිලන්ස් එකක් ගහමු. ඒකට අපි මෙතන ඩබල් ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන ලිස්ට් එකෙන් මෙතන යටම තියෙන සයිලන්ස් එක දාලා ඕකේ කරන්න. ඔන්න හරි. අපිට දැන් මේක සිමුලේට් කරලා බලන්න පුළුවන්. අපි මෙන්න මෙතන තියෙන ප්ලේ බටන් එක ක්ලික් කරලා බලමු. මෙන්න මෙතෙන් දැනගන් දැන් AI සප්ලයි එක කම්ප්‍රෙස් AI එක ලැබිලා තියෙනවා. අපි දැන් මෙන්න මෙතන පුෂ් බටන් එක ප්‍රෙස් කරාම අර විදිහට සිලින්ඩර් එක ඉස්සරහට යනවා. ආය ඇතෑරියාම ආපහු රිටර්න් වෙනවා. ඔන්න අපි කෙලිම මෙතන ඇක්සස් කරන්නේ මෙන්න මේ සිලින්ඩරයට සම්බන්ධ සිලින්ඩර එක වැඩ කරන්න දාලා තියෙන වෑල් එක. ඒක නිසා මේක අපි ඩිරෙක්ට් කන්ට්‍රෝල් සිස්ටම් එකක් විදිහට තමයි මේක හඳුන්වන්නේ. හරි. අපි දැන් බලමු මේක ඉන්ඩිරෙක්ට් විදිහට කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා. මෙතනින් ස්ටොප් කරගන්න. ඊට පස්සේ මේක ඉන්ඩිරෙක්ට් වෙන්නේ මෙන්න මේ වෑල් එක. මේක අයින් කරමු මෙතනින්. ස්පින් රිටර්න් එකක් මම අයින් කරන දැනට. හරි. දැන් මෙතන සම්පූර්ණ නිකම්ම වෑල් එකක් තියෙන්නේ. කොහෙන්වත් කන්ට්‍රෝල් එකක් නැහැ. ඉතින් මේකට අපිට පුළුවන් වෙනම ස්විචස් පාවිච්චි කරන්න. ඒ කියන්නේ අපි මෙතන මේ වෑල් එක මොකක් හරි කන්වේයරයකින් මොනවා හරි එනකොට ඒ ආපු දෙයක් කොහේ හරි එක්ක ප්‍රොක්සිමිටි සෙන්සර් එකකට අහු වුණාම මේක වැඩ කරන්න, එහෙම නැත්නම් ගිහිල්ලා ලිමිට් ස්විච් එකක වැදුනහම මේක වැඩ කරන්න, එහෙම නැත්නම් අපිට පුෂ් බටන් එකක් හෝ ස්විච් එකක් පාවිච්චි කරලා මේක එහෙම එහෙ කරන්න කන්ට්‍රෝල් කරන්න අවශ්‍ය නම් අපිට මේකට ඩිරෙක්ට් ඇක්සස් කරන්න නැතුව අපිට පුළුවන් තවත් වෑල් එකක් අරගෙන එහෙම නැත්නම් අපිට තව ස්විච් එකක් ගන්න ඕනේ. ස්විච් එකක් අපි නියුමැටිකලි ස්විච් එකක් ගන්නකොට නියුමැටිකලි ස්විච් එකක් ගන්නකොට මේතන අපි දැන් පාවිච්චි කලින් පාවිච්චි කරපු පුෂ් බටන් එකක්ම අපිට එළියට ගන්න පුළුවන්. දැන් මෙතන පුෂ් බටන් එකක් නැහැනේ. අපි මේ පුෂ් බටන් එක අපි එළියට ගමු. එළියෙන් අපි වෙන තැනකින් මේ සිස්ටම් එක වෙන තැනක තියෙන්නේ. අපේ ස්විච් එකට අපි ටිකක් දුර ඉඳගෙන කන්ට්‍රෝල් කරන්න අවශ්‍ය නම් අපිට මේ ස්විච් එක එළියට ගන්න පුළුවන් ටිකක් දුරට. අපි ඒක එළින් ආපු හදාගමු. තව වෑල් එකක් අරගෙන අපි කරත් 3-2 වෑල් එකක් අරගෙන මෙහෙන් පැත්තකින් තියාගමු. හරි. අපි දැන් මේක පුෂ් බටන් එකක් විදියට ගන්න. අපි මේකේ ප්‍රොපර්ටිස් හදාගමු. ස්ප්‍රින් රිටර්න් දීලා. හරි. ඔන්න දැන් මේක මේ විදිහට හදලා තියෙන්නේ. දැන් මෙතන මේක පුෂ් බටන් එකක් විදියට කන්වර්ට් කරලා තියෙන්නේ. අපිට දැන් මේකෙන් මේකට ලයින් එකක් දෙන්න ඕනේ. මේකෙන් මේකට ලයින් නැහැ. මොකද මේක අපි මේ පුෂ් බටන් එක ප්‍රෙස් කරාම මෙන්න මේ දෙක කියන මෙතන මේ දෙක කියන පෝට් එකෙන් අවුට්පුට් එකක් යනවා. ඒ කියන්නේ මෙතන සිග්නල් එක පිට වෙන්නේ මෙන්න මේ, ඒ කියන්නේ මේ පුෂ් බටන් එක වැඩ කරනකොට සිග්නල් එක පිට වෙන්නේ මෙන්න මේ දෙක කියන පෝට් එකෙන්. අපි මේ සිග්නල් එක මෙන්න මේ වෑල් එකට දෙන්න ඕනේ. එතකොට තමයි මේ වෑල් එක වැඩ කරන්නේ. ඒක දැන් අපි කොහොමද දෙන්නේ? ඒකට අපි පාවිච්චි කරනවා පයිලට් කියලා ලයින් එකක්. පයිලට් ලයින් කියලා තමයි අපි ඒක හඳුන්වන්නේ. අපි මේකට ආපහු මේක ඩබල් ක්ලික් කරලා මේකේ ප්‍රොපර්ටිස් වලට ගියාම මෙන්න මේ දෙපැත්තෙම තියෙනවා මෙතන පයිලට් කියලා. ඒවට කියන්නේ අපි පයිලට් ලයින් කියලා. මෙතනත් තියෙනවා මෙතින් නියුමැටිකලි, ඉලෙක්ට්‍රිකලි ඒක කියලා තියෙන්නේ. අපි ඒකට මෙන්න මෙතනින් තෝරලා මෙන්න මේක දෙනවා. මේක ඕ අපිට මේ නියුමැටික් මෙන්න මේක තියෙන්නේ මේ සොලනොයිඩ්.
තියෙන ඉලෙක්ට්‍රිකල් වලට මෙතන තියෙන නියුමැටික් ඉලෙක්ට්‍රිකල් දෙකම පාවිච්චි කරන්න පුළුවන්. මේ සිම්බල් එකේ තියෙන්නේ නියුමැටික් විතරයි. අපි ඒක දැනට දෙමු. මේ පැත්තට විතරයි අපිට ඕනේ. දෙපැත්තටම ඕන නම් දෙපැත්තටම දෙකක් දාගන්නත් පුළුවන්. එහෙමනම් ස්විච් දෙකක් දාන්න ඕනේ රිටර්න් එකටයි වැඩ ඔන් එකටයි ඕෆ් එකටයි දෙකටම. ඊට පස්සේ අපිට දැන් අනිත් පැත්තට එකක් අපි දැනට දාන්න නැති හින්දා මේ පැත්තට අපි ස්පින් රිටර්න් කරගන්නවා. මේක ඕක එක. දැන් ඔන්න හරි. අපිට දැන් මේ පැත්තට නියුමැටික් ලයින් එකක් ඉන්පුට් කරන්න ඕන. පයිලට් ලයින් එකක් අපි හදාගත්තා. මම දැන් කනෙක්ෂන් එක දෙනවා මෙන්න මේ දෙක කියන පෝට් එක මෙන්න මේ පයිලට් ලයින් එකට. හරි. දැන් මේකටත් අපිට නියුමැටික් ලයින් එකක් ඕනේ. මොකද මෙහින් එයා එක යන්න ඕනේ මෙයාට. ඒකේ පළවෙනි එකට මෙතෙන්ට කනෙක්ෂන් එක දා ගන්නවා. මේ කම්ප්‍රෙසර් එකටම. ඊට පස්සේ මේකේ තුන්වෙනි පෝට් එක අපි එක්සෝස් පෝට් එක විදියට ගන්න. අපි ඒකට සයිලන්ස් එකක් දානවා. හරි. හරි. අපි දැන් මේක සිමුලේට් කරලා බලමු. හරි, error එකක් නැහැ. මෙතනින් ඉඳලා මෙතෙන්ටත් ගිහින් මෙතෙන්ටත් කම්ප්‍රෙස් AI එක දැනට ලැබිලා තියෙනවා. ඉතින් දැන් අපිට මෙන්න මේක මේක වැඩ කරන්න මෙන්න මේ ස්විච් එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. දැන් මේ සිලින්ඩර් එක මෙතන තියෙනවා. අපි දැන් මෙන්න මේ පුෂ් බටන් එක අපි ප්‍රෙස් කරලා බලමු මොකද වෙන්නේ කියලා. හරි, ඔන්න ඕක තමයි අපි ඉන්ඩිරෙක්ට් විදියට ගන්න. ඒ කියන්නේ අපි ඩිරෙක්ට්ම මේ සිලින්ඩර් එකට එහෙම නැත්නම් මේ ඇක්චුවේටර්ස් එකට තියෙන වෑල් එක පාවිච්චි කරන්නේ නැතුව, ඒකට කෙලින්ම ඇක්සස් කරන්නේ නැතුව අපි වෙනත් තැනක ඉඳලා වෙනත් සිස්ටම් එකක් හරහා හෝ අපි වෙනම කම්පනන්ට් එකක් යූස් කරලා මේ වෑල් එක ඇක්සස් කරන එකට තමයි අපි ඉන්ඩිරෙක්ට් මෙතඩ් එක කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ විදියට අපිට දැන් පුළුවන් මෙන්න මේ ස්විච් එක පාවිච්චි කරලා මේ සිලින්ඩර් එක වැඩ කරන්න. අපිට මේ මෙතඩ් එක සෑහෙන්න ප්‍රයෝජනවත් වෙනවා අපි ඉස්සරහට ලොකු ප්‍රොජෙක්ට් කරනකොට. يعني සිලින්ඩර්ස් ගොඩක් දාගෙන, වෑල් ගොඩක් දාගෙන එක එක අපේ අවශ්‍යතාවන් වලට වැඩ කරද්දි මේ පයිලට් ලයින් කියන එක සෑහෙන වැදගත් වෙනවා. ඒ කියන්නේ ඉන්ඩිරෙක්ට් මෙතඩ් එක මේක අපිට දැන් මෙතන පාවිච්චි කරලා තියෙන නියුමැටික් පයිලට් ලයින් එකක්. අපිට මේක ඉස්සරහට පාවිච්චි කරන්න පුළුවන් ඉලෙක්ට්‍රිකල් අපි සර්කිට් ගන්නකොට ඉලෙක්ට්‍රිකල් සර්කිට් එකකින් මේ නියුමැටික් සිස්ටම් එකක් පාලනය කරන්නේ කොහොමද කියලා අපි කතා කරන ඉස්සරහට. එතකොට අපිට ඉලෙක්ට්‍රිකල් සොලනොයිඩ් වෑල් පාවිච්චි කරලා මේ පයිලට් ලයින් හදා ගන්න පුළුවන්. එතකොට මේ මෙතඩ් එක ගොඩක් පාවිච්චි වෙනවා. දැනට මේ අයිඩියා එක ගන්න තමයි මම මේක මේ සිංගල් ඇක්ෂන් සිලින්ඩර් එකක් දාලා මේ මෙතඩ් දෙක ඔයගොල්ලොන්ට පැහැදිලි කරේ. ඉතින් අද වීඩියෝ එකේ ඔය ටික තමයි මම කතා කරන්න බලාපොරොත්තු වුනේ. අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවා. එහෙනම් අද වීඩියෝ එක නතර කරනවා. අපි අනිත් වීඩියෝස් බලන්න කියලා සියලු දෙනාකින් ඉල්ලනවා. ඉදිරියටත් අපිත් එක්ක රැඳී සිටින්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. සියලු දෙනාටම ජය වේවා.